විනාශ වෙලා, රට සුන්නද්දූලි වෙලා, බංකොලොත් වෙච්ච අපේ රට ඉස්සෙල්ලම බංකොලොත් කළේ රාජපක්ෂ හොර පවුල් හවුල. රාජපක්ෂ හොර පවුල් සංස්ථාව දැන් හදනවා අලියයි පොහොට්ටුවයි කපුටයි විවාහ වෙලා ඔක්කොම එක්කහු වෙලා රට විනාශ කරන්න. මේ පොහොට්ටු හොර හවුල පාර්ලිමේන්තුවේ 134ක් එකතු වෙලා රාජපක්ෂලා රකින ජනාධිපතිවරයව පත් කරගත්තා. මට තියෙන ලොකුම බය, මට තියෙන ලොකුම ලැජ්ජාව රට හොරා කාපු හොරුත් එක්ක දේශපාලන දීග ගන්න. හොර පොහොට්ටු එක්ක ආණ්ඩු නැත. හොර පොහොට්ටු එක්ක ගිවිසුම් නැත. හොර පොහොට්ටු එක්ක ඩීල් නැත. රාජපක්ෂලා එක්ක ආණ්ඩු නැත. රටේ ජනතාව අපිට ලබා දීලා තිබෙන පණිවිඩය තමයි විපක්ෂයේ සියලු දෙනා එකට එකතු කරගනිමින් කටයුතු කිරීම. සත්‍යවාදී ශක්ති සම්පන්න මහජන සේවාවක් උදෙසා විපක්ෂයේ සියලුම බලවේග එකතු විය යුතුයයි කියන ජන මතය තුළ ඒ අභියෝගාත්මක වගකීම ඉෂ්ට කරන්නට අපි සූදානම්. ඒට නායකත්වය ලබා දෙන්නට අපි සූදානම්. ජන මතයට හිස විපක්ෂයේ සියලුම දෙනා එකට එකතු කරගනිමින් ජනතාව බලාපොරොත්තු වෙන විශිෂ්ට ජනතා සේවාවක් විනිවිද භාවයෙන් යුක්තව ප්‍රතිපත්තිගරුකව මේ ඇතිවෙන සාමූහිකත්වය එකමුතු භාවය හරහා රටේ ජනතාවට දැවැන්ත සේවාවක් ඉෂ්ට කිරීම අපේ අරමුණ..